අයිබෝන් CS Design YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ මේ විදිහට සමනලයක්. අපි දැන් බලමු මේ සමනලය හදන්න අපිට ඕනේ අමුද්‍රව්‍ය මොනවද කියලා. සමචතුරාර්යාකාර වර්නිෂ් කොළ, ගම්, කතුරක්, නූල්. දැන් මේ වර්නිෂ් කොළයක් ගෙන්න දෙකට සමානව නමා ගන්න. මෙන්න මේ විදිහට. දැන් මේ නැමුම් පාරක් තියෙනවනේ, ඒකෙන් කතුරෙන් දෙකට කපා ගන්න. මේ කොළේ දෙකට වෙන් කර ගන්න. මෙන්න මේ විදිහට. දැන් කැබලි දෙකක් තිබෙනවා අපිට. ඒ එක් කැබල්ලක් අරගෙන එක් කොටසක් අරගෙන එයත් මෙන්න මේ විදිහට දෙකට නැවතත් නමා ගන්න. දැන් නැමුම් පාරක් තියෙනනේ, මෙන්න මේ නැමුම් පාර. ඒ නැමුම් පාර හොඳට බලන්න. මෙන්න මේ දැන් අපි යන්නේ මෙන්න මේ සමනලගේ මෙන්න මේ කොටස හදන්න. මේ කොනක් අරගෙන අර නැමුම් පාර ගාවේ තියන්න. මෙන්න මේ විදිහට ත්‍රිකෝණයක් වෙන විදිහට. අනායි ඊතුරු කොනත් ඒ පැත්තට තියෙනවා. බලන්න මේ තියෙන්නේ අර තියෙන සමනලගේ උඩ පියාපත් එක. ඔන්න අනිත් පැත්තත් ඒ විදිහටම එක් කොනක් අරගෙන නැමුම් පාර ගාවෙන් තියෙනවා. අනිත් පැත්තත් ඒ විදිහටම තියෙනවා. දැන් නැවතත් මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න. ආයි දෙකට නමා ගන්න. දැන් අර නැමුම් පාර දිගේ මෙන්න මේ විදිහට එක පැත්තකට නමනවා, ආය අනිත් පැත්ත හරවලා නමනවා. ආය අනිත් පැත්තට හරවනවා, ඒ පැත්තට නමනවා, ඊට පස්සේ ආය අනිත් පැත්තට නමනවා. මේ විදිහට නමාගෙන යන්න සමානව. දැන් මේ නමාගත්ත කොටස දික් අතට මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න ඕනේ, සමාන වෙන විදිහට. දැන් අපි සමනලයේ යට පියාපත් දෙක සාදාගමු. මෙන්න මේ විදිහට ඉතුරු වර්නිෂ් කොළය අරගෙන මෙන්න මෙහෙම දෙකට නමා ගන්න. එක ආයි නැවතත් දෙකට නමාගෙන තව පාරක් නමා ගන්න. දැන් මේ තියෙන නැමුම් පාරවල් ටිකක් අපිට පේනවා. ඒ නැමුම් පාරවල් වලින් අපි සමනලයේ යට පියාපත් සාදා ගන්න. සමාන විදිහට නැමුම් පාරවල් ලබා ගන්න යන්න. අන්න ආයක පැත්ත අනිත් පැත්තට හැරෙවුවා, ආයි නැමු. ආයේ පැත්ත හැරෙවුවා, ඒ පැත්තෙන් නැමුවා. මෙන්න මේ විදිහට. ඒ නමාගත් කොටස ආයි මෙන්න මේ විදිහට දික් අතට දෙකට අන්නේ කොන් දෙක එකට හිටින්න දෙකට නමා ගන්න. මෙන්න මේ විදිහට සමානව හිටින්න නමා ගන්න ඕනේ. ඔන්න අපි දැන් සමනලයේ උඩ පියාපත් දෙක යට පියාපත්යි හදාගෙන ඉවරයි. දැන් අපි ගම් ගාලයි දෙක අලවන්න යන්නේ. මෙන්න මේ පැත්තෙන් අපි ගම් ගා ගන්නවා. ගොඩාක් ගම් තවර ගන්න එපා. එතකොට මේක ඉරෙන්න බලනවා. යාන්තම් ගම් ගා ගන්න.
මෙන්න මේ විදිහට පියාපත එතනින් තියලා අලව ගන්න. දැක්කද දැන් අලවගෙන ඉවරයි අපි. දැන් අර නූල් කැබල්ලක් ඕනේ කවනේ ඒක අරගෙන මේ අර අපි නමුම් පාර තියෙන දෙකට අන්න එතනින් තියලා ඒ නමුම් පාර ගාවින් ගාන්ට තියලා කෙටයක් දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ටිකක් හිර වෙන්න දාගන්න. ගොඩාක් හිර කරගන්න එපා. එතකොට ඉරෙලා යයි. දැක්කද? දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ නූල් කෑල්ල කපලා ඉවත් කරගන්න පුළුවන්. ඕනෑමක නූල් කෑල්ලක් දිගට තියාගන්න පුළුවන් එල්ලන්න ඕන නම් නැත්නම් මේ නූල් කෑල්ලත් අපිට කොටට කපා ගන්න පුළුවන්. දැන් හිමින් සැරේ පියාපත් දිග අරගන්න. බලන්න කොච්චර ලස්සනද සමනලයක් කියලා අපි ඉක්මනට හදාගත්තා. වැඩි වෙලාවක් ගියේ නෑ. බලන්න. අපි කඩෙන් ගත්තා වගේ තමයි මේ සමනලය. ඔන්න බලන්න මම තව එක්කෙනෙක් හදලා පෙන්නනවා. ඒක හොඳට බලා ගන්න.
අද අපි ගෙනාපු වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි තවත් දවසක අලුත් වීඩියෝ හමු වෙමු.